මගේ ලෙඩේ 95ක් හොඳයි. සුබ දවසක්. මම අසනීපයක් තිබුණා, මේ කොන්දේ අමාරුවයි මුළු ඇඟපතම වේදනාවක් තිබුණා. නොයෙකුත් ප්‍රතිකාර කරා, මට සුවයක් ලබන්න බැරි වුණා. නමුත් ඒ හැම ප්‍රතිකාරයක්ම තාවකාලිකයි. කෙටි දිනකින් නැවත එන්න තිබුණු තත්ත්වය වෙනවා. ගොඩාක් අපහසුතාවයට පත් වෙලා හිටියේ, රැකියාව කරගන්නත් බැරි තත්ත්වයක වුණා. පසු මම පිට රැකියාවක පසු මම ලංකාවට ආවා. ඇවිල්ලා මගේ යාළුවෙකුගේ මාර්ගයෙන් මෙම ස්ථානය දැනගත්තා. ඊට පස්සේ මම එතන කතා කරලා මම ප්‍රතිකාර කරා. දැන් මගේ ලෙඩේ 95ක් හොඳයි. තව දීර්ඝ ලෙස මට ප්‍රතිකාර කරන්න අවශ්‍යතාවයක් නෑ කියලා මම හිතනවා. මට අනික කාල සීමාවත් මට මදි. ඒ නිසා මට කියන්න තියෙන්නේ මෙතන වෛද්‍යවරු හරි කාර්ය මණ්ඩලය බොහොම ක්‍රියාශීලී වගකීමෙන් ඒගොල්ලන්ගේ කාර්ය ඉටු කරනවා. නැවත වතාවක් කියන්නේ මොනවා හරි ඒ වගේ කොන්දේ හරි ඇඟපත වේදනාවක් තියෙනවා නම් දීර්ඝ ලෙස හොඳ වෙන්නේ නැති මෙතනට ඇවිල්ලා ප්‍රතිකාරයක් ගත්තොත් අනිවාර්යෙන් සුවයක් ලබන බව මම සහතික වෙනවා. ස්තුතියි.